ඔව් සද. ෆෝන් එකට මොකද්ද උනේ? ඊයා බං මගේ කැත බලපංකෝ. හරි හරි ෆෝන් එකට මොකද්ද උනේ කියන්න. නෑ නෑ කමක් නෑ කියන්න. හරි නෑ මිනිස්සුන්ට පොඩ්ඩක් ඒක කියන්න ඕනේ අපි මේ මොකද්ද උනේ? උගේ ෆෝන් එකට iPhone 15 Pro Max එකක් කෙලින්ම ඉස්සුවා. ලක්ෂ 3.5ක් විතර ඉවරයි. කොල්ලගේ. එන අවුලෙන් ඉන්න මූ ඉස්සර අර හැමතිස්සෙම මේ මගෙන් අහනවා කමෙන්ට් කරලා ඕෂධ අයියකෝ ඕෂධ අයියකෝ කියලා එක්කෙනෙක්. මේ ලස්සනට හිටිය මෙයා. දැන් ඒ ෆෝන් එක නැති වෙච්ච හින්දා නිකන් මානසික වැල්ල ධනිස් තුවාල වෙලා පොඩ්ඩක් ඔක්කොම වෙලා දැන් කොණ්ඩෙත් කපලා මේ මොකද්ද මේ කියන්නේ දැන් සීන් එක? එහෙම මොකුත් නෑ. ඒ ට්‍රේන් එකේ යන්න ස්ටේෂන් එක ආවේ බහිද්දි බස් එකේ පිටිපස්සේ බෑග් එක දාලා තිබ්බේ. එතනින් ඉතින් අරගෙන පිටිපස්සෙන් බෑග් එක බෑලා ඉවර වුණාට පස්සේ තමයි මතක් වුණේ ෆෝන් එක නෑ කියලා. ඒක මේ ඔයාලට කියන්න තියෙන්නේ ෆෝන් එකේ කියන්නේ බෑග් එකේ දාන් යන්න එපා. බෑග් එකේ මූ අනික දාන් ගිහලා තියෙන්නේ බෑග් එකේ ගන්න පුළුවන් ලේසිම තැනකින් දාන් ගිහලා තියෙන්නේ. බෑග් එකේ දාන් හදිසියට දාගත්තේ බං. හදිසියට නම් බොරු. මේ ඒ කියන්නේ එක්ක අතේ තියන් යන්න එක්ක සාක්කුවේ දාගෙන යන්න. එහෙම කරන්න ඕනේ. මූ මෝඩයා වගේ බෑග් එකේ දාන්න. මූ ගන්නකන් දන්නෙත් නෑ. බැහැලා බලද්දි තමයි දන්නේ ෆෝන් එක නෑ කියලා. ඉතින් මං නම් කට්ටියට කියන්න තියෙන්නේ මේ ෆෝන් එක හොඳට පරිස්සම් කරගන්න. මූට කිසි ගාණක්වත් මුන් අර නතින්නේ. ඒ හින්දා අවුලක් මගුල නෑ. නති. මගුලක් කියන්න එපා යකෝ. මේක හම්බුනේ ගෙදරින් බැනලා බැනලා. ඔව් ඌ දැන් වෙන එකක් අරගෙන දැක්කනේ. නතින්. නතින් මගුල නතින්. නෑ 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 මොනවා වුණත් මේ මූට පට්ට අවුලෙන් ඉන්න පේනවනේ දැන් මේ කොණ්ඩේ ලස්සන තිබ්බ කොණ්ඩේ කපලා මේ වෙලා එන්නටම අවුල් ගිහිල්ලා තියෙන්නේ කොල්ලගේ. බැන්න ගෙදර. බැනලා මුට හම්බාන එක බැනලා ඉතින් ලක්ෂ 4කට කිට්ටු වෙන්න මූ අරන් තියෙන්නේ ඒක. අයියෝ. මේ වොච් එක විතරක් නිකන් දාන් එනවා. මේ වොච් එක ඒ මේක විතරක් ඉතුරු වෙලා Apple Watch එක. ඇයි ඒ බස් දෙක? ආ ඒ බස් දෙකකුත් තියෙනවා. ඔබට මං නම් කියන්න තියෙන්නේ මේ ෆෝන් එක ඒ කියන්නේ ඔයගොල්ලන් පරීක්ෂා කරන්න හොඳටම. මේ ඒ අස්සේ මේ මුන් දෙන්නෙක් ගහ ගන්නවා. මේ ඇයි දාලා? පසින්දු උඹේ ෆෝන් එක නැති වෙච්ච එක උඹට මොකද්ද කියන්න තියෙන්නේ මුට? දැක්ක කියන්න තියෙන එක දැක්ක. කරදරයක් වුණාම හිනා වෙනවා මූ මේ. මේ ට්‍රැක් පැන පැනලා ෆෝන් එක නැති වෙච්ච හින්දා පලයන් යන්න. මගෙන් කුණුවර පහ ගන්නවා. පුංචි. අර පසින්දු දැන් උඹ ආවේ ක්ලාස් බ්‍රේක් එක බං. ඇයි බං අපිට වත් දෙන්න ආවේ? වද දෙන්න ආවේ නෑ බං, මං ආවේ මං තනියම ඉන්න ඕන නිසා. ෆෝන් එක නැති කරගත්තා නම් ඒ විදිහට ඉන්න ඕනේ ඈ. නෑ බං. හරිද? ෆෝන් එක නෑ කියලා සැලෙන්නේ. සැලෙන්න එපා. තව ෆෝන් වලින් කතා කරමු. Hello. හයි. හයි. ඔවසද ධෝනි කතා කරනවද? ඔවසද ධෝනි කතා කරනවා. කෙල්ලෙක් නෑ බං මට. අනේ පලයන් යන්න ධෝනි කතා කරන. ඔව් කියන්නම් මම. ඔව් හරි. හරි අම්මේ නම් පෙන්නා. මොනවා යන්නකෝ. ෆෝන් එක පෙන්නා. හරි අම්මා නම් ෆෝන් එක පෙන්නා. යන්න එපා යන්නකෝ නේ. නෑ අම්මා නම් ෆෝන් එක පෙන්නා. නෑ. අම්මා. අම්මා නෙමෙයි. මේ යාළුවා මහේෂයා. මහේෂයා කරදර කරනවා. අම්මා නෙමෙයි මුගේ කෙල්ල. ඔව් අම්මේ. අම්මෝ බොරු කියනවා. හරි මං පහට ඉවර නෑ අම්මේ. හරි කෝ ස්ක්‍රීන් එක පෙන්නන්නකෝ. යන්නකෝ නේ. මේ අම්මේ මහේෂයා ඉන්න දෙන්නේ නෑ මිරිකනවා. ඔව් අම්මේ හරි. හරි ෆෝන් එක පෙන්න මං අම්මා නම්. හරි අම්මේ මේ මං පස්සේ ගන්නම් අම්මේ මහේෂයා මේ වද දෙනවා. Yeah, boy. මේ ෆ්‍රී ෆයර් වැඩ්ඩා. කස්ටම් ඕන කට්ටිය කමෙන්ට් එකක් දාන්න මුත් එක්ක කස්ටම් වෙන්න. එන්න ඩයල් එක. ඔබ ගේම් ගහපන් මං මේ ගෙදර. ඔය මේ උඩ ගහන්න බෑ. හෙල්මට් තියන්නේ. ඉන්නේ මේ ඉන්න ඔබ එහාට තියෙන. අම්මට කිව්වේ. තුඩේ මොනා හරි ගනින්කෝ කන්න. ඒක නම මොනවද ගන්නේ? අර මේකක් ගන්න. හොට් ඩොග්. ඔය එකක් ගන්න. ඇතිද? ඇති. ඒ කරල විතරයි තියෙන රහක් දැන් නෑ. කමක් නෑ. ඔබ කාලා තියෙනවද ඒක? කාලා රහයි. ආ බලමු බලමු. ඒ මේ බිත්තර බිත්තර කන්න බෑ නේද? බිත්තර සෙට් නෑ අරකක් ගන්න. කී කී අරවා දාලා. බං. සුදු පාට සුදු පාට තියෙනවා. Stop it. Get some help. මොනවද වීඩියෝ ගන්නේ? මොනවද? ඔයි කුණුවා. අරු නිකන් මේ සීතලට ඇවිල්ලා වගේ. කරාබු ඇවිල්ලා. මේ අනිත් එක. කො කරාබු ඇයි? ආ මේ තියෙන්නේ.